ගානකට පස්සේ ආව ඊන් එතනලයි ගෙදර. ආපු වෙලේ ඉඳලා මට කියනවා කඩාපන් කඩාපන් කියලා. ඔව් ඉතින් මේ ආවා ඊන් එතනලයි ගෙදර ගම්මිරිස් කඩන්න. ඔව් අවුරුද්දට එන්නත් බැරි වුණානේ. දැන් ඉතින් මේ ඇවිල්ලා ගම්මිරිස් කඩන උදේ ඉඳලා. ඔව් පුදුමාකාර මහන්සියක් තියෙන්නේ. මේන් ඇටයක් කෑවයි කියන ඉතින් ගම්මිරිස් තමයි ඉතින්. ඔව් ඊන් එතනගේ කටත් ඒ වගේමයි. අප්පේ පුදුමාකාර මහන්සියක් තියෙන්නේ. කන්න නැතුණත් කමක් නෑ උන්ද කියන්නේ කඩාපන් කඩාපන් කියලා. ඔව් මේ ඉතින් උදේ ඉඳලා කඩනෝ කඩන කඩන මල්ල යරේ ගිහිල්ලා ගොඩ ගන්නත් ඕන. පුදුමාකාර දුකක් තමයි උන්ද මට දෙන්නේ. ඔව්. ඒ වගේ. ඉතින් මේ වගේ ඉතින් නෑනේ. මේ ඉතින් ඇවිල්ලා මට උන්ද පුරුදු කරා ඉනි වගේ නගින්නත්. ඔව්. දැන් නම් ඉතින් කදිරගේ ඉනි වගේ නගපු පුරුද්දට උඩට ටික ටික නගින්නේ. මෙදා උන්දට සරුයි. ඔව්. මට ඉතින් කීයක් හරි දෙයක් දන්න පණන් කාසි පහක්වත් දුන්නොත් මට ඔව් තරම් කෑල්ලක් ගන්න. ඇයි අපේ එකම සරවනේ හැමදාමත්..